මීට කලින් කූණි පරිප්පු කාලා නැත්නම් හදලා බලන්න. හොදපු පරිප්පු මුකුත්ම එකතු කරන්නේ නැතුව බාගෙට තැම්බුණාට පස්සේ කාකුඩු එකතු කරන්න. ඒ ටික හොඳට පරිප්පු වල දැවටුණාට පස්සේ රසායන ලුණු කුඩු. මේ වෙද්දී ඔයාගේ පරිප්පු එකේ වතුර ටික හිඳිලා ඇති. ඊට පස්සේ අපි ඒකට එකතු කරනවා උකු පොල් කිරි. ඒත් එක්කම රම්ප කරපිංචා හීනියට කප්පු ලුණු සුදු ලුණු එකතු කරලා කිරි වලින් පරිප්පු ටික තැම්බෙන්න දෙන්න. කිරි ටිකත් එක්ක පරිප්පු ටික තැම්බීගෙන එනකොට අබසූදුරු කුඩු ටිකක් එකතු කරනවා. ඒකෙන් අපිට පුළුවන් පරිප්පුවේ රසයි සුවඳයි දෙකම වැඩි කරගන්න. පරිප්පුව හින්දනකොට ඔයා කැමති ගානට හොද්ද තියාගන්න පුළුවන්. ඔන්න දැන් තමයි රසවත්ම කොටස පටන් ගන්නෙ. හීනියට කපාගත්ත ලුණු ටික තෙලේ බැදීගෙන එනකොට හොදපු කුණිසු ටික එකතු කරන්න. ඒකටම වේලුණු මිරිස් රම්ප කරපිංචා සුදු ලුණු එකතු කරලා බෙදුනට පස්සේ තමයි අබ සූදුරු එකතු කරන්නේ. අබ පිපුරුනාට පස්සේ කැලි මිරිස් කුඩු එකතු කරන්න. දැන් තමයි වැදගත්ම කොටස. තෙම්පරාදුව පරිප්පුවට එකතු කරනකොට පරිප්පුව පුරා විසිරෙන විදියට එකතු කරන්න. මේක පරිප්පුවත් එක්ක අපි කවලම් කරන්නේ නැහැ. අපි එහෙම කරන්නේ පරිප්පුවේ රසයි තෙම්පරාදුවේ රසයි ගානට බැලන්ස් වෙන්න. ඔයා මේ පරිප්පුව හදන්න ඉදියාප්ප කන්නේ නම් පොල් සම්බෝල අමතක කරන්න. මොකද ඔයාට මේක විතරක්ම ඇති. ඔන්න දැන් රස බලන වෙලාව. ගිහින් එන්න සුබ දවසක්.